SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝයක් එක්ක තමයි අද මේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ෆෝන් එක lag වෙනවට stuck වෙනවට විසඳුමක් විදිහට මේ RAM booster app එකක් ගැන තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන පාල් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් එන bell icon එක click කරොත් තමයි මේ වගේ වීඩියෝස් ඔයාලට අපි දාපු ගමන් බලා ගන්නත් පුළුවන්. එහෙනම් අද කතා කරමු කොහොමද මේ app එක download කරලා මේ app එක පාවිච්චි කරන්න කියලා. හරි මේ app එක මුලින්ම download කරගන්න අපි Play Store එකට යනවා. Play Store එකට ගිහිල්ලා ඔයගොල්ලෝ search කරන්න one booster කියලා. ඉතින් මෙන්න මේ වගේ app එකේ icon එක මෙන්න මේ වගේ තියෙන app එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. one booster කියලා search කරාම ඔයගොල්ලන්ට මේ app එක හොයාගන්න බැරි නම් පහළ description එකේ link එක දාලා තියෙනවා. අන්න එතනිනුත් ඔයාලට කෙලින්ම app එකට ගිහිල්ලා මේ app එක download කරගන්න පුළුවන්. ඉතින් මම දැන්වත් මේක download කරලා තියෙන ඉඳන් මෙතනින් open දෙනවා මම. open දෙද්දි පළවෙනි සැරේට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ terms of service කියලා ඇවිල්ලා මෙන්න මෙතන tick එක දාලා start දෙන්න ඕනි. ඊට පස්සේ මෙතනින් allow දෙන්න. allow දුන්නාම මෙහෙම scanning කියලා ඇවිල්ලා ටිකක් වෙලා ඔයගොල්ලෝ බලන් ඉන්න ඕනි. හරි. දැන් මගේ මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති 2.1 GB junk file deleted කියලා තියෙනවා. මෙන්න මේ විදිහට මෙතනින් clean දෙන්න පුළුවන්. මම දැන් clean කරන්න දෙන්නේ නැහැ මොකද මගේ screen record එක නැති වෙන්න පුළුවන් සමහරලාට. ඉතින් මම මෙතන skip කරනවා. ඉතින් මෙතන skip කරාමත් මෙන්න මේ වගේ interface එක මෙතන ඔයාලට පේනවා junk 2.1 GB junk found කියලා තියෙනවා. ඉතින් මෙතන ඒ වගේම phone booster, battery saver, CPU cooler, ඒ වගේම security කියලාත් මේ වගේ දේවල් තියෙනවා. CPU cooler එකේ ඔයගොල්ලන්ට ගිහිල්ලා temp එකක් බලා ගන්න පුළුවන් ඔයාගේ CPU එකේ. ඉතින් ඒ වගේම මෙතන වෙනත් දේවල් තියෙනවා. ඔයාලා මේ clean කරන්න ඕන නම් මෙන්න මෙතන මැද click කරපු ගමන් කෙලින්ම junk file ඔක්කොම delete වෙනවා. ඉතින් මේ app එකේ තියෙන වාසිය තමයි ගොඩක් junk file ඔක්කොම delete වෙලා යනවා. මොකද ඔයාගේ සමහර ගොඩක් phone වල තියෙනවා ඔයගොල්ලෝ දැකලා ඇති default එන RAM clean apps තියෙනවා ඔයගොල්ලන්ගේ phone වල default ඇවිල්ලා. ඉතින් මම මේ default app එකෙන් මම ගිහලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මෙතන clean කරන්න ඕන trash size එක පෙන්නන්නේ 297 MB කියලා. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේ app එකේ ඒගොල්ලෝ පෙන්නනවා 2.1 GB junk found කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන වෙනස ගොඩක්ම default එන app එකේ මේගොල්ලෝ සම්පූර්ණ දේවල් delete කරන්න දෙන්නේ නැහැ. ඒවා ඒගොල්ලෝ සමහර දේවල් තියාගන්නවා. ඉතින් මේ app එකේම නැහැ සම්පූර්ණ ඔයගොල්ලන්ගේ junk file ඔක්කොම delete වෙනවා. junk file කියන්නේ ඔයගොල්ලන්ගේ සමහර ගොඩක් apps තියෙනවා. ඔයාලා ඒ apps download කරලා ආයෙ delete කරනවා. ආයෙ එක එක වෙනත් videos දේවල් delete කරනවා. මේවා delete කරාට සම්පූර්ණයෙන් delete වෙන්නේ නැහැ. මේක phone එකේ ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේ ඉතුරු වෙලා තියෙන දේවල් අපිට පේන්නේ නැහැ කොහොමද තියෙනවා කියලා. මේක ඕලන්ගේ storage වල ඉතුරු වෙලා තියෙනවා. අන්නේ දේවල් තමයි මේ junk file විදිහට මේගොල්ලෝ මේ app වලින් scan කරලා අපිට පෙන්නන්නේ. ඒතකොට මේක clean කරපු ගමන් මේවා ඔක්කොම clean වෙලා යනවා. ඉතින් මම දැන් ඔයගලන්ට කියන්න යන්නේ ඒ වගේ මෙතන පල්ලෙහා තියෙන tool kit කියලා එක දේවල් තියෙනවා. ඔයගලන්ට මේවා test කරලා බලන්න පුළුවන් මොනවද වෙන්නේ කියලා. මේ settings වල මොන හරි දේවල් තියෙනවා. එක එක දේවල් තියෙනවා. ඔයාලට ගිහලා බලන්න පුළුවන්. මෙතන security කියන එකෙන් ඔයාලට virus scan කරගන්න පුළුවන්. ගොඩක් phones වල සාමාන්‍ය default උත් වෙනවා. ඒව නම් සාමාන්‍ය දෙයක්. ඒ වගේ මේ තියෙන battery saver කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. battery saver කියන එකත් කොහොමත් phone වල එනවා. මේ battery saver එකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ phone එකේ තියෙන RAM එක ගොඩක් වෙලාට වැඩ කරන්නේ RAM එකෙන් භාගයක්. ඒ කියන්නේ මේ battery saver කියන feature එක on කරපු ගමන් ඔයගොල්ලන්ගේ phone එකේ RAM එකෙන් භාගයක් තමයි මේකේ used වෙන්නේ. අනිත් RAM එකෙන් තව කොටසක් off වෙලා යනවා. මේ battery saver කියන එක දැම්මම මෙහෙම වෙන්නේ ඔයගොල්ලන්ගේ battery RAM එක use වෙන ප්‍රමාණය අඩු කරලා ඔයගොල්ලන්ගේ battery බහින වේගය අඩු කරන්න තමයි මෙන්න මේ දේ කරන්නේ. ඉතින් කොයිම වෙලාවකත් battery saver දාලා games එහෙම play කරන්න යන්න බෑ. මොකද games play කරද්දි මේක RAM එකෙන් භාගයක් use වෙන නිසා games delay වෙන්න දේවල් එක දේවල් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් battery saver off කරලා තමයි games play කරන්න ඕනේ. ඉතින් මේ app එකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒවත් check කරලා බලන්න. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන notification bar එක පාත් කරාම මෙන්න මෙතනින් පේනවා ඔයාලට boost එක CPU cooler එක one click clean එකක් දෙන්න පුළුවන්. ඒ වගේම flash light on off කරන්න පුළුවන්. මෙන්න මේ වගේ මේකට allow දෙන්න ඕනේ.
මෙහෙම දාලා දුන්නා මේ ෆ්ලෑෂ් ලයිට් එක ඔන් වෙනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මෙතන මේ නොටිෆිකේෂන් බාර් එකේ CPU temp එක ඔයාලට බලා ගන්නත් පුළුවන්. මේ ඇප් එක ගැන කතා කරන්න තියෙන ඔය ටික තමයි මම අදට වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේක ඔයාගේ නොදන්න යාළුවන්ටත් දැනගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් එන bell icon එක click කරොත් තමයි මේ වගේ වීඩියෝස් ඔයාලට අපි දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ තියෙන අපේ social media මේවත් අපිව follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.